පැතුම් නිස්සංකට සැත්කමක් සිදු කිරීමට වෛද්‍යවරුන් සැරසෙයි. ශ්‍රී ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලියත් ඔහුට අහිමි වෙයි. ක්‍රිකට් ලොව තොරතුරු දැන ගැනීමට ක්‍රිකට් හයිලයිට් අප සමග එක් වන්න. ශ්‍රී ලංකා ආරම්භක පිතිකරු වන පැතුම් නිස්සංක ශල්‍ය කර්මයකට භාජනය කරන බවට ශ්‍රී ලංකා ක්‍රිකට් ආරංචි මාර්ග සඳහන් කරනවා. ඔහුගේ අතේ ඇති වූ ආබාධයක් හේතුවෙන් එම සැත්කම සිදු කරන බවයි තොරතුරු අනාවරණය වන්නේ. ඒ අනුව ශ්‍රී ලංකා බටහිර ඉන්දියා සංචාරයෙන් පසුව මෙම සැත්කම ඔහුට සිදු කිරීමට වෛද්‍යවරුන් සූදානමින් පසුවනවා. එම තත්ත්වය මත IPL තරඟ කිහිපයක් ක්‍රීඩා නොකිරීමද මෙහිදී කිව යුතුයි. සැත්කම නිසා එළඹෙන ශ්‍රී ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලියද පැතුම් නිස්සංකට අහිමි වෙනවා ඇති.